උදේට බලද්දි පිම්පල්ස් 20ක් විතර මූණේ. ඉතින් ඒ නිසා එළියටවත් බහින්න කැමති නෑ. මොකද හැමෝම බලන්නේ මූණ දිහා. Thank you Miss Dulanjali. බලන්න මේ වල තියෙන රිසල්ට් එක. පිම්පල්ස් නිසා මේ ලෝකේ ගොඩක් අය දුක් විඳිනවා. බලන්න එතුමිය කියලා තියෙනවා එළියටවත් බහින්න කැමති නෑ. සමහරු අමුතු විදිහට මූණ දිහා බලනවා. ඒ වගේම සමහර දවස්වල එතුමිය අඬනවා. බොහොම සංවේදී කාරණා. ඉතින් ඒ වගේ කෙනෙක්ට මේ ලබලා දුන්න රිසල්ට් එක බලන්න සෑහෙන එතුමිය ටයිප් කරලා. ඇත්තටම අපිට හදවතින්ම සතුටුයි. ඔබට පිම්පල්ස් තියෙනවා නම්, තෙල් සහිත සමක් තියෙනවා නම් ෆේස් ක්‍රීම් වර්ග කිසිම දෙයක් පාවිච්චි කරන්න එපා කියලා තමයි මගේ අදහස. මොකද ක්‍රීම් වර්ග ස්කින් එකේ මතු පිට තියෙනවා. ඒවා නැවත දාඩියත් එක්ක ඔයිලි වෙලා නැවත පිම්පල්ස් ඇක්ටිව් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම සොලියුෂන් එක ෆේස් සීරම් එකක් පාවිච්චි කරන්න පිම්පල්ස් තියෙන අය. ඒ වගේම ෆේස් වොෂ් එකක් පාවිච්චි කරන්න. මිස් දුලාංජලි, ඉතින් ඔබතුමිය ඔන්න අවුරුදු 12ක් වින්ද දුක දැන් අපි ඉවර කරලා තියෙනවා. තාමත් පිම්පල්ස් එකක් දෙකක් තියෙයි. ඒකත් ක්‍රමානුකූලව අඩු වෙයි. ඔබතුමිය තව තවත් නිරෝගී වෙන්න කියලා තමයි ඉතින් ඩූ බියුටි වෙනුවෙන් අපි හැමෝම ප්‍රාර්ථනා කරන්නේ. දැන් අවසාන ප්‍රශ්නේ ඔබට එන්නේ කොහොමද මේක ඇනවුම් කරන්නේ? අපේ මේ WhatsApp number එකට ඔබගේ තියෙන ගැටලුව කම්බුලේ ෆොටෝස් එක්ක අපිට WhatsApp කරන්න. ඊට පසු අපි අවශ්‍ය ප්‍රොඩක්ට්ස් ටික අපේ ස්ටාෆ් එකේ සාමාන්‍ය දවසට පැය 14ක් විතර ඔයාලා වෙනුවෙන් ඉන්නවා. WhatsApp numbers දෙකයි, වෙබ්සයිට්, Facebook, Messenger, TikTok මේ හැම දෙයකින්ම ඔයාලට හොඳ කස්ටමර් සර්විස් එකක් දෙනවා මගේ ස්ටාෆ් එක. ඊට පසු අපි මිල ගණන් දෙන්නම්, පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් ටික කියන්නම්. විශ්වාසයෙන් පාවිච්චි කරන්න. ඔයාගේ මූණ හදන බ්‍රෑන්ඩ් එක Coco Wonder. Thank you.